අපේ ගෑණි. ආ අපේ ගෑණි ඒක හරි. ආ ඒ කිව්වෙත් නෑ ගහලා ඉවරයි. ඒ වැඩේට. මොකද උනේ? ඇඩම් තමයි ගැහුවේ. නෑ. කලිදු. නෑ. මම හරි හරි ගහන්න තමයි ගහන්න තමයි. ඒ එකට නෑ බලුවට ගන්න බෑ. ආයුෂ බොහෝ වේවා. ඔබට ජය වේවා. මටද කියලා. ඒ කෑල්ල මේක නෙමෙයි ඉන්ටර්වීව් චැනල් එක. ඉන්ටර්වීව් චැනල් එක. මේක හරි, මේකේ දන්නවා. මොකද්ද? කට්ටිය දන්න හැම කියන්න ඕනේ නෑ. මේක තමයි ගයිස් අර පොඩ්ඩක් අර එන්න ඕනේ. ආ. ගයිස් ගයිස්. Yes. මොකද්ද? ගයිස්. මේක මොකද්ද නම? ගයිස්. ඒක ඇවිල්ලා කල්දිග බ්ලොග් චැනල් එක. කලිදුස් ඩයරි. කල්දිදුස් ඩයරි. කලිදුස් ඩයරි. පටන් ගද්දිම කියන්න ඕනේ අර යකෝ මෙයා කෝ කියලා අහන්න එපා. එයාලා නෑ දැන්. කවුරුත් නෑ. කවුරුත් නෑ. ඔක්කොම කැපිලා. ඒ අයියා ගත්තා නම් හොඳයි මේ වීඩියෝ එකට, මේ අයියා ගත්තා නම් හොඳයි. ඒ අයියා හිටපු නිසා තමයි මේක බේලුවේ. ඉතින් ඒව නම් කියන්න එපා. එහෙම නෑ. ඒ අයියා නෑ දැන්. හරිද? ඒ අක්කත් නෑ දැන්. ඒ අක්කා ඒ ගෙදර ගිහිල්ලා. මූට මදනය ගහලා ඈ? ඇත්ත ඇත්ත ඇත්ත. ඔන්න දැන් ඔයාලා මේ දවස් ටික මගේ ලොග්ස් බැලුවා නම් දකින්න නැති ඔයාලා දකින්න නැති. බ්ලොග්ස් නේ බ්ලොග්ස්. බ්ලොග්. ආ හරි එදත් කිව්වා ඒක. හරි කොහොම හරි ඒ වීඩියෝස් බැලුවා නම් ඔයාලට තේරෙන්න පුළුවන් අද මොකද්ද කරන්න යන්නේ කියලා. එහෙම තේරෙන්න දෙයක් නෑ ඒක බැලුවට මේ පුටුවක් තියෙනවා මොකද්ද මේ කරන්න කියලා. මොකද්ද අපි කරන්න යන්නේ? අද පුංචි ගේම් එකක් කරන්න යන්නේ. හරිද වැඩි කියවන්න ඕනේ නෑ. ඔව් ඔව්. සීන් එකේ ඉන්නේ. හරි. ඉන්ටර්වර් චැනල් එකක් තියෙනවා ඒකෙත් වීඩියෝස් දානවා ඒකත් බලන්න කැමති කට්ටිය. හරිද? හරි. ඔයා බයිලා කතා කරන්න එපා. මේ තියෙන දෙපැත්තෙන් ඉන්ටර්වර් දෙකක් මගේ. හම්බ කරන් කාපුවක් දෙපැත්ත. හම්බ කරන් හම්බ කාපුවා. කරන් දැන් උඩ කෙලිලා ඉන්නේ එහෙම මේ චැනල් එකටත් ගෙනල්ලා හම්බ කරන් කන්න යන්නේ. ඒක තමයි නොකිය කිව්වේ. අද නම් 1500 කෑලි දෙයක් ගත්තා නේ මං. අමාරුවෙන් ගත්තා. කෑලි දෙකක්. සුද්දෙක් එක්ක තමයි දැන් ඉන්නේ මෙයා. ඈ? හරි. කොහොම හරි කමක් නෑ පටන් ගමු මේකයි වෙන්නේ හරිද? මිනිස්සු දාලා ගියපු ගෑනු ඉන්නවා නම් කලිදුර කමෙන්ට් දාන්න. කතා කරන්න එපා. එපා මේ අහිංසකයා පහු. මොකද්ද මේ රෙදි කෑල්ලක් තියෙන කියලා බලන්න ඇති. මේ රෙදි කෑල්ල එහෙම තිබ්බා. මේක තමයි සාර්ථකේ. එහෙනම් ගයිස් මේ වීඩියෝ එකේදී වෙන්නේ ඔයාලත් අහගන්න දැන් ඔයාලා දෙන්නාට කියන්නේ. ඔව් යස්. එක්කෙනෙක් වාඩි කරනවා. වාඩි කරාට පස්සේ එයාගේ ඇස් දෙක බඳිනවා. මේක ගඳයි පොඩ්ඩක් ගණන් ගන්න එපා. විදුෂලා ගෙදරින් ගෙනාවේ. හරිද? බැන්දට පස්සේ මගේ ඇඳ යට ඇස් දෙක නෑ ඇඳ යට තිබ්බ රෙද්ද නෙමෙයි වගේ. ඒ සුදු රෙද්ද නෙමෙයි. ඒ ඇස් දෙක බැන්දට පස්සේ මෙන්න මේ අයිටම් එකෙන් මෙහෙම මොකද කරන්නේ? ඔළුවට ගහනවා. හරිද ගහනවා. ගැහුවට පස්සේ මෙතන වාඩි වෙච්ච කෙනා තමයි ඔළුවට ගහන්නේ. එයා කියන්න ඕනේ කවුද ගැහුවේ කියලා. අම්මා. හරිම ඊට පස්සේ ඒ හරියට කිව්වොත් එයා මෙතන වාඩි වෙනවා, මෙයා මෙතනට එනවා. වැරදිට කිව්වොත් නැවත වටයකින් පාර වැදෙනවා. තේරුණාද? හොඳයි. කොහොමද පළවෙනියටම ඉඳ ගන්න කෙනා? මේක තමයි අවස්ථාව. පලි ගන්න. මට එක එක කිව්වා මෙතන වීඩියෝ එක පටන් ගද්දි කට්ටිය ඔයාලා ඇහෙන්න ඇති. එක එක කිව්වා ආත්ම ගරුත්වය මගේ කෙලසුවා. අනේ දෙවියනේ අපි මේ අපි හරියට තාම කෙලුවේ නෑ. කෙලසුවේ නෑ. පටන් ගත්තේ දැන් තාම. හරි එහෙනම් ඔන්න අපි වැඩේ පටන් ගන්න. මුලින්ම අපි කොහොමද වැඩේ පටන් ගන්නෙ? වැඩේ පටන් ගන්න සාධාරණ විදිහක් තියෙනවා. සාධාරණ විදිහක්. අපි රොක් පේපර් සිසර්. ආ ඊට කලින් කවුරුත් කැමතිද මේ පුටුවේ හොට් සීට් එකේ වාඩි වෙන්න? නෑ. කැමතිද? කැමැත්තක් නෑ මේ සාමාන්‍ය පුටුවක් නේ. හා. හොට් නෑ. මේක හොට් වෙන්නේ නෑ. හොට් වෙන ඔළුව. ආ. කැමතිද? නෑ කැමැත්තක් නෑ. නෑ. Lady first. No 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 never. ඒක හොඳ නැද්ද? Never ever. Never. ආ, ලේඩි ෆස්ට් කියලා හරි අමාරු. හරි. Yeah. හරි එහෙනම් අපි මේක කරමු අර මේක. අලි කියාලා මල් ගෙලලා. අමාලා. පරක්කු වෙයි පරක්කු වෙයි. මම එක. ඊට පස්සේ ඔය දෙන්නගෙන් බලන්න, ඔය තුන් දෙනාගෙන් බලන්න. ආ හරි. 2 3. ලා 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 ලා. මං ඉවරයි. හරි. හරි. ආයෙත් ඔය දෙන්න. ඔය දෙන්න. හරි. ඔයා එක. A few minutes later. එහෙනම් පළමු අවස්ථාවේ ජයග්‍රාහකයා කවුද? මට කොහේ ගියත් මට කොහේ ගියත් හැමතැනම එක හම්බ වෙනවා. එක හම්බ වෙනවා. දෙක තුනක් හම්බ මට එතන ගහන්න. මං බඳින්නනේ. මේ බබා. මේ ගලවන්නේ නැත්නම් මේකට අර ඉතින් ටොක් ගාලා. බබා ගහයිද ආ, බබා. වෙන කෙනෙක් ගහයිද කියන්නේ දන්නේ නෑනේ දැන් බබා. මේක දිවිච්චා. වැඩි යන කට්ටිය ඔක්කොම. ඔව් බඳින්නේ. ඇයි යකෝ බලන්න. නැත්තම් මෙයා දන්නවනේ කවුද තඩි බාන්නේ කියලා. හැරිච්ච තා අපිට හරි, ඇති, ඇති. හුස්ම ගන්න බැරන් කියන්න. හරි ඇති ඇති ඔය ඇති ඔය ඇති ඔය ඇති. මට සේ. කීයද? හරි ඔයාලා ඇස් දෙක පේනවද? ඔව්. අවුලු පේනවලු. පේනවද? ඔව් ඔව් කොහොමද මට ඇස් පේනවනේ? ආ. ඇස් දෙක වහගන්න. ඇස් දෙක වහගන්න. ඔයාලා බලන්න හොර කරනවද කියලා ගයිස් හරිද? එහෙම බලු වැඩ කරන්න එපා. අපේ ගෑණි තමයි ඉස්සෙල්ලාම ගහන්නේ. නෑ නෑ එහෙම වෙන්න බෑ. අපේ ගෑණි. අපේ ගෑණි නන් නෙමෙයි. කවුද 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 දෙවෙනි පාර ගැහුවේ? කවුද ගැහුවේ? කලිසු. නෑ නෑ. අපේ ගෑණි. ආ අපේ ගෑණි ඒක හරි. මේ ඔයාලට හයියෙන් ගහමු අපි. ඊළඟ පාර ගහන්න. හරි අපේ ගෑණි හරි. එන්න. වීඩියෝ එක අපි කරන්නේ විනාඩි 8ක් කරන ගහන එක මේව. හරි හරි පේනවා පේනවා. අවුලක් නෑ. What is this? Adam තමයි හැව්වේ. නෑ. ඔයා තමයි බබා හැව්වේ. නෑ නෑ මම නෙවෙයි ගැහුවේ. කවුද? ගැහුවේ නෑ. කවුද? ඇඩම්. යන්න යන්න යන්න. ඒක මට වගුලක් වෙනකොට පවුල් ප්‍රශ්නයක් වෙනවා. ඔව්. කවුද ගැහුවේ කියන්න එපා කවුද ගැහුවේ කියලා. ඔය වගේම ඔබ තමයි ගැහුවේ. කවුද ඇස් බඳින්නේ? වෙන කෙනෙක් බඳින්න. ඇරිස් කවන්න. අනේ බලු වැඩ කරන්න එපා. කට්ටිය මොකද කියන්නේ? මේ අර අයිනෙන් ගහන්න එපා, මැද්දෙන් ගහපන්. ඇතුළට එන්න පොඩ්ඩක්. අය ඕව ගලවන්න එපා. ඒක මං ගාඩ් එකට දාන්න තියන් හිටියේ. හරි කොන් හරි ඔන්න. හරි. 3 2 1 ගහන්න එපා. මලි කියලා. මලි තමයි ගැහුවේ. මලි මලි ලොග් එක නෑනේ. විකාරද? මං ගහනවද එහෙම? මම ගහනවද ඔයාට එහෙම කවදාවත්? නෑ. ඔය කලිත තමයි ගැහුවේ. නෑ නෑ. මම නෙමෙයි ගැහුවේ. හරිද? මම ගැහුවේ නෑ. ඔය කලිත. කලිතනේ. එතන ඉඳලා හරියටම ටොපිය ඉල්ලගත්තා. හරි බලමු ගයිස්. හයියෙන් ගහන්න බෑ මං කාටවත් හයියෙන් ගැහුවේ නෑ. හයියෙන් නෑ නෑ හයියෙන් ගහන්න එපා. සාමාන්‍ය ප්‍රමාණය තමයි ගහන්නේ. හයියෙන් ඔව් ඈ. ගහන්න එපා කාටවත්. හරි එහෙම තියන්න. හයියෙන් ගහන්න නෑ බබා බය වෙන්න එපා. හොට් ෂිට් එක රත් වෙලා පොඩ්ඩක් දෙන්නේ තුන් දෙනා. ඔව් එහෙමනේ. ඔන්න ගයිස් මං කියනවා. පයකොත් 10 ගැන හිනා කොල්ල. හරි. Oh my God. ඒක මට තේරෙනවා ඒ සම්භාවිතාවය ගැන ගැහුව පිරිමි අතේ සම්භාවිතාවයක්. ඒක ගත්තොත් ගුණිතය කරලා ඇඩම් එරික්. හරි නේ? නෑ නෑ නෑ. ඒ එහෙම බෑ එහෙම බෑ. නෑ වැරදි ඇත්තට වැරදි. අඩෝ. ඒක නම් විදූෂ ගැහුවා තේරෙනවා. වැරදි. ඒ එහෙම බෑ. වැරදි. දෙකම වැරදි. ආ. ඒකයි විෂු ගැහුවේ. ඒක තේරෙනවා අතේ බරත් එක්ක. හරිනේ? ගල ගල ගල. නෑ නෑ හිටපන් පොඩ්ඩක්. විෂු නෙවෙයි ගැහුවේ. මූ මාතරිය ඒ හයියෙන් ගහන්න එපා. එහෙට ගහන්න බෑ කෝ කුඩා වලට ගහන්න උඩට ගහපන්. කවුද ගැහුවේ? ඒක ගැහුවේ විදූෂ. නෑ. නෑ පිස්සුද? ඒ උඹලා ආතල් එකක් ගන්න මොකද? නෑ ඇත්තටම වැරදි කිව්වේ. ඇත්තටම වැරදි කිව්වේ. ආ ගහනවා හිමීට ගහන්න. එන්න ගහනවා මුන්ට නෑ. ඇඩම් එරික්. හරි හරි. එන්න එන්න මම දන්නා මුලින්ම කිව්වොත් ඇඩම් කියලා. මම ගැට ගහගන්නද? නෑ නෑ අපි ගැට ගන්න අපි ගහන්න. කවදාවත් මරණයට ගවයෙක් නියම වුණාම ඌට තුණ්ඩුව ගවයා දාගන්නේ නෑ. දාගන්නේ නෑ. වෙළෙන්දා. මුදලාලි මලු කළු ඔළුවත් රිදෙනවා. ඇති ඇති. අපේ ගෑණි ගහන්න එපා. අපේ ගෑණි ගහන්නේ නෑ. නගින්න නගින්න ඕන ගහන්න ඕන. විදූෂ. පිස්සුද මොන විදූෂද? වැරදි ඊළඟට. ගහන්න ඉතින්. විදූෂ. විදූෂ විදූෂ. මලි කියලා හරි යන්න යන්න මලි යන්න යන්න. ආ වෙන්න. මත් යන්න. සුදු මහත්තයා යන්න. සුදු මහත්තයා පළවෙනි පාර. යන්න. ඔයාලා ආසම YouTuber කෙනෙක් ගුටි කන්න යන්නේ. ආ යකෝ දඟලන්න. පොඩ ඉඳන් හුස්ම එන්න. හරි හරි නහය වැද්ද නේ. හරි හරි ඔය ගන්න නෑ. හරි. දැන් මොකට මාරු වෙන්නේ ඔයගොල්ලෝ? 1 2 3 ගහපන්. ගහපන්. Oh my God. Adam. ගියා ඉතින්. මොන පේනවද වන්දා? වීඩියෝ එකේ ගයිස් වැඩිපුරම ගුටි කන එක්කෙනාට ස්කෝර් එක දාන්නම් වීඩියෝ එකේ. කවුද වැඩිපුරම ගුටි කන්නේ කියලා කවුන්ට් එක. අපි බලමු. අම්මෝ කැස්සක් වගේ. ඇයි ඇයි කැස්ස වැඩි වෙන මොකද ගැහුවේ? මොලේ පොඩි වෙලා ගිල යන්න දැන්. අවුලක් නෑ. කමක් නෑ. මොලේ නෑ. මොලේ නෑ මෙතන. මට දුක මට තියෙනවා. මගේ මොලේට මොන හරි හානියක් වෙයි. සමහර කට්ටිය නම් වෙන වෙන කට්ටියත් එක්ක ගෑනු ළමයි එක්ක වීඩියෝස් දානවා. ඔළුවට ගහ ගන්න ඒවා දානවා. ඉතින් අපිට එහෙම ගහ ගන්න කට්ටිය නෑ. ස්ක්‍රීන් කෑල්ලක් එහෙම දාගන්න ඕන ළඟදීම මාත්. අපි මොකද? ස්ක්‍රීන් නෑ නෑ ඔයා ඉන්න. දාගන්න ඕන ළඟදීම මාත්. අම්මට සිරි. ඒක මගේ නේ ඇඟේ හිටියට. ඒත් විදූෂ. ආ එන්න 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 එන්න. ඔබ මේ එක්ව සිටින්නේ ලක්ෂපති වැඩසටහනත් සමගයි. නෑ. ඔබද? ඔබද ලක්ෂපති මමද ලක්ෂපති අත දෙනවා. මොකද ඔබ අල්ලන්නේ අපි හදන්න. පොඩ්ඩක් හිට. නෑ කොණ්ඩේ පිරන්න හොඳ සලූන් නයිස් බා. බා කොණ්ඩේ පිරන්න එපා. එන්න ඈ හොඳට කුඩා මොලේ මල්ල කන්න. කුඩා මොලේ මල්ල කන්න. කලින්දු. ඊළඟ බාඩි. දීපන්. ගැට ගහපන්. ඒ හයියෙන් ගැහුවේ නෑ. බය යකෝ. හරි කියාලා. මේ ස්ට්‍රයික් එකක් වදින්න දන්නේ නෑ. සින්දුව. මූට. ඒ කවුද? ඇඩම්. හරි හරි. 10 20 ගණන් කරා මං ඒක. හරිද? ලෑස්තිද? ආ වෙන කලිසම් මේ පාත් කරන්න උත්සාහ කරන්න එපා. හරි දැන් ආ. කලිදු. නෑ මම ආ ගන්න තමයි ගන්න තමයි. ඒ එක නෙමෙයි මං වෙන ගන්න බෑ. මූ ගෑස්. මා අඬ කපටි එපා. එහෙන් වැදුනේ මෙහෙන් එහෙන් මෙහෙ මස් ටික එක වැදුනේ. ආ ඒ කිව්වෙත් නෑ ගහලා ඉවරයි. ඒ විදූෂක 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 එහෙම නෑ තමයි. හරි. පාස් කරා කියලා මට තේරුණා බෝතලේ. විෂු. නෑ නෑ. ඇයි ඔය වැරදි කියන්නේ? විෂු ඉතින් මට පේනවා. මට නෝන ඇයි බැටි ඔය මට කරා. මට මූ වෙද්දි ඉතින් ඇඟට හිරි කිව්ව ඇඟ පන්න තියෙනවා. ආ ඒ මොකද ඒ? හිතන්න කොච්චර බය ඇතිද මරණයට නිය වෙච්ච හරක් එහෙම. විදූෂ. වැරදිට හරි. ඈ? වැරදි. ඔව් එයා ස්ක්‍රිප්ට් නෙමෙයි ඈ හරිද? මෑ ස්ක්‍රිප්ට් නෙමෙයි. නෑ ඇත්ත වැරදි. මං බලනවා ඉතින්. ආ ඇයි මං එච්චර හයියෙන් කියන්නේ? ඇයි මං එච්චර කරන්ට් එකක් ගියා කිව්වා වගේ. විදුලි පුටු ඉන්නවා වගේ. ඒක නම් ගැහුවේ ඇඩම්. හරි. වැරදි. හරි හරි. ආ ඒකනේ. A few minutes later. ඔව් දැන් අපි මේ තරගය මෙතනින් අවසන් කරනවා. ඒක නේ බං දැන්. කිව්වොත් මම වීඩියෝ එන්ඩ් කරන්න මගේ මගේ චැනල් එක. අද ලස්සන ව්ලොග් එකක් බලන්න ඇති ඔයාලා. ඔව්. මේ වීඩියෝ එකෙන් පස්සේ සමහර කලින් තරහ වෙන්නත් පුළුවන් අපිත් එක්ක මං හිතනවා අපිත් එක්ක තරහ වෙන එක තරහ වෙන එක නෑ කියලා. මොකද කරවිල කෑවේ ලස්සනට. ඔව්. නෑ. අපි ෆිට් එකට තමයි මේක නෑ, අපි දැක්කා ඒක. අපි අර ගන්නවා කරේ. අපි සාධාරණ ඔය තරඟ ඉස්ස කරා. ඇත්තට හරියට. හායි. අනිවාර්යෙන්ම ඇඩම් විෂු බ්ලොග් එක කෙලින්ම ගිහිල්ලා subscribe කරන්න. And Vidusha and Janshi subscribe කරන්න. මෙයාම රිපෝට් දෙකක් ගන්න. මෙයාට ඕන subscribe කරන්න. වෙලාව තිබ්බොත් උන සබ්ස්ක්‍රයිබ් කරන්න ඒ චැනල් එක කලින් දොස් ඩයරි එකත්. ඒකත් වෙලාව තිබ්බොත්. පොඩ්ඩක් දැක්කම මුට මුගේ චැනල් නම කියන්නත් බෑ තාම. ඒක අපි පොඩ් කලින් ඩයරි ගිහිල්ලා subscribe කරන්න. හරි එහෙනම් ඒ වීඩියෝ එක අද හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අද වීඩියෝ එකේ වැඩිපුරම ගුටි කෑවේ කවුද කියලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න. වැඩිපුරම හොර කරපු එකත් කමෙන්ට් කරන්න. නෑ, අපි කවුරුත් හොර කරේ නෑ ඇත්තටම. මෙයා තමයි හොර කරා නම් කරේ අපි කවුරුත් කරේ නෑ. අමතක කරන්න එපා. එහෙනම් thank you very much මේ ආදරණීය යුවළ සහ තනිකර කොල්ලා මෙතනට ආවා අපේ වැඩේට. මොකද උනේ? වැටුණාද? හරි. එහෙනම් අපි මේ විදිහට අද වීඩියෝ එක ඉවර කරනවා. යන්න කලින් මතක් කරනවා ඇඩම් and Vishu ඒ වගේම විදූෂ and ජනුෂිව subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් හොඳයි නම් subscribe කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට අපි සමුගන්නවා. ජය වේවා. මං කලින්දු කවිෂ.. හදවත.